Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙය YouTube දැනුම අවකාශයෙන් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න අද වීඩියෝ එකෙන් මම අරන් ඇවිල්ලා තියෙන්නේ background remove කරන්න පුළුවන් tools කිහිපයක්. ඉතින් මේ tools ඔයාලට online use කරන්න පුළුවන් tools ටික. මේ ටික use කරගෙන ඔයාලට images වල background remove කරන්න පුළුවන්. ඉතින් මේ tools එකින් එක මම පෙන්නන්නම් ඔයාලට. මේ වගේ background remove කරද්දි සමහර අයගේ sign up වෙන්න කියනවා. සමහර අය වගේ limitation තියෙනවා. ඉතින් මේ අතරින් හොඳ මොකක්ද කියලා අපි මේ වීඩියෝ එක අවසානයේදී තීරණය කරමු. මුලින්ම අපි try කරලා බලමු remove.bg කියන site එක. Google එකේ search කරත් උඩින්ම පෙන්නන්නේ මේ website එක තමයි. මම මෙයාගේ link ටික description එකේ දාලා තියන්නම්. අපි මේකේ මුලින්ම upload image කියන එක click කරගන්නවා. ඊට පස්සේ අපි මේ වගේ තව page එකකට අරන් යනවත් එක්කම අපේ file location එකේ මේ විදිහට image එක select කරන්න පෙන්නනවා. මම මේකට ready කරගෙන තියෙන image එක මේ විදිහට open කරගන්නවා. ඉතින් මේ විදිහට real time background remove වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ වගේ ඊටාම ඉක්මනින් background එක remove වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ background එක තනි කල එකක් නිසා තමයි ඉක්මනට remove උනේ. හැබැයි ඔයා වෙන image එකක් use කරනවා නම් ඒකේ image එකේ background එක remove වෙන්න තව කාලය ගන්න පුළුවන්. දැන් මේක download කරන්න ගියාට පස්සේ ඔයාට පෙන්නනවා මෙතන high quality එහෙම නැත්නම් max quality එකෙන් download කරනවා නම් අපිට මේක unlock කරගන්න කියලා. ඒ කියන්නේ මේක paid version එකට යන්න සිද්ධ වෙනවා. හැබැයි free version එකේදී අපිට preview එකක් download කරගන්න පුළුවන්කම තියෙනවා. අපි මේක download කරගෙනත් බලමු මොන වගේද පෙන්වන්නේ කියලා. හරි download කරගත්ත එක මම මේ විදිහට open කරගත්තා. මේ විදිහට අපිට හොඳට background එක remove වෙලා තියෙනවා පේනවා. හැබැයි මේකේ quality එක නම් drop වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේක high quality images download කරගන්න ඕන නම් මේකේ paid version එකට යන්න වෙනවා. අපි මේකේ price එකත් පොඩ්ඩක් බලමු මොන වගේද කියලා. හරි මේ තියෙන්නේ මෙයාලගේ subscription plan සාමාන්‍යයෙන් එක image එකකට ගෙවන්න ඕන ගාන මේ කට්ටිය මේ විදිහට දාලා තියෙනවා. සාමාන්‍යයෙන් credit 10කට $9ක් ගෙවන්න ඕනි. ඒ කියන්නේ ඔයාලට images 10ක් විතර එකපාර background remove කරගන්න පුළුවන්. ඉතින් ඒක ඇත්තටම අවාසිදායකයි මෙච්චර මුදලක් ගෙවන්න ඕන වෙන්නේ නැහැ. ඒක නිසා මේ site එක මම ඔයාලට recommend කරන්නේ නැහැ. ඊළඟට තියෙන site එක තමයි මේ FileConv කියලා තියෙන site එක. මෙන්න මේක FileConvert කියන එක කෙටි කරලා මං හිතන්නේ මේ තියෙන්නේ. මම මේකේ link එකත් ඔයාලට description එකේ දාන්නම්. ඉතින් මේකටත් මම අර කලින් image එකම upload කරලා බලන්නම් කොහොමද result කියලා. මේ විදිහට මම ෆයිල් එක අප්ලෝඩ් කරගත්තා. ඊට පස්සේ මෙතන තියෙන remove bg කියලා එකක් මම ඒක ක්ලික් කරගන්නවා. හරි මේකෙන් අපිට මේ විදිහට background එක remove වෙන ආකාරය බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන download ක්ලික් කරාට පස්සේ මේක download කරගන්නත් පුළුවන්. හරි මෙන්න මේ විදිහට තමයි ඒක download උනේ. මේක කලින් image එක වගේම quality drop වීමක් නැතුව ගන්න පුළුවන්කම තියෙනවා. වගේම මේක free use කරන්න පුළුවන්. මේකේ කොහෙවත්ම sign up වෙන්න අපෙන් අවස්ථාව ඉල්ලුවේ නැහැ. ඒ වගේම මේක free use කරන්න පුළුවන් site එකක්. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලගේ list එකට එකතු කරගන්න මෙන්න මේ site එක. ඊට පස්සේ අපි යන්නේ Adobe ලාගේ තියෙනවා background remove option එක. අන්න ඒක try කරන්න තමයි යන්නේ. මේකෙත් තියෙනවා free to use no credit card required කියලා. ඉතින් අපි මේකත් try කරලා බලමු කොහොමද කියලා. upload your photo කියන එක click කරලා මම මෙන්න මේ විදිහට කලින් ෆොටෝ එකම අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට process වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මම හිතන්නේ මේකේ background remove කරන option එක වැඩ කරන්න ටිකක් වෙලාව ගන්නවා. uploading your file කියලා තමයි පෙන්නන්නේ. හැබැයි මෙච්චර time එකක් upload වෙන්න නම් යන්නේ නැහැ. මං හිතන්නේ background එක remove වෙන process එකේ තියෙද්දිත් uploading කියලා තමයි පෙන්නන්නේ. හරි කොහොම හරි මෙන්න මේ විදිහට මේකේ background එක remove වෙලා අපිට අරන් ඇවිල්ලා පෙන්නනවා. මේක download කරගන්න තියෙන්නේ කොහෙන්ද කියලා අපි දැන් බලමු. ඉතින් මේකේ මෙන්න මේ විදිහට උඩට ගියාට පස්සේ මෙතන download කියලා option එක තියෙනවා. මෙතනින් අපිට download කරගන්න පුළුවන් මේක. හරි ඒකත් මෙන්න මේ විදිහට download වෙන අපිට බලා ගන්න පුළුවන්. අපි මෙයාගේ file size එකත් compare කරලා බලමු කොහොමද මේකේ size change වෙලා තියෙන්නේ කියලා. ඉතින් මම file explorer එක open කරගෙන මේ download වෙන file වල size එක මොන වගේද කියලාත් බලන්න. හරි මේ වෙනකොට මම download වලට ආවා. අපි බලමු මෙයාගේ file size එක කොහොමද කියලා. මේක original size එක අපි ගත්තොත් එහෙම kilobyte 17ක් තමයි තිබිලා තියෙන්නේ.
ඊට පස්සේ 195ක් වෙලා තියෙනවා. ඊළඟ එකේ 205ක් වෙලා තියෙනවා. මේකේ දැන් අන්තිමටම ඩවුන්ලෝඩ් කරපු එක 300 ගාණක් වෙලා තියෙනවා. එතකොට මේ බලන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් වෙද්දී එකින් එක වෙනස බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ remove bg site එක. මේ තියෙන්නේ මම Adobe Express එකෙන් ඩවුන්ලෝඩ් කරපු එක. ඉතින් මේකේ මේ කොණ්ඩේ එහෙම කොටස් තව වැඩිපුර පේන්න තියෙනවා. හැබැයි අනිත් site වලින් ඩවුන්ලෝඩ් කරපුවාගේ එහෙම පේන්නේ නැහැ. ඉතින් මෙන්න මේ Adobe ලාගේ site එකත් ගොඩක් හොඳ site එකක් කියලා ඔයාලට recommend කරන්න පුළුවන්. ඉතින් මේකෙදි අපිට sign in වෙන්න option එකක් ඉල්ලුවේ නැහැ. හැබැයි ඔන්න background remove එක නම් ලස්සනට වැඩ කරා. ඉතින් background remove එකෙන් පස්සේ අපි මෙන්න මේ විදිහට Adobe ලාගේ Adobe Express එක ඇතුළට අරන් එනවා. ඉතින් එච්චර එන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාට අර මම description එකේ දාන link එක හරහා ගිහිල්ලා background එක remove කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට මම try කරලා බලන්නේ Photo Room කියන app එක. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඒකෙත් තියෙනවා start from a photo කියලා එකක්. මම ඒක ක්ලික් කරලා කලින් විදිහටම අපේ image එක upload කරලා බලනවා. හරි මෙන්න මේ විදිහට මම image එක select කරා බලමු මේකේ මොනවාද වෙන්නේ කියලා. හරි ඒක ඉතාමත් ඉක්මනින් background එක remove කරලා දුන්නා. මේක අපි download කරලත් බලමු. හරි මේකේ download option වලට ගියාට පස්සේ standard එකකින් අපිට download කරගන්න පුළුවන්. ඒකෙදි අපිට 1280 resolution එකකින් download වෙනවා. high resolution එකෙන් download කරන්න ඕන නම් මේකේ pro plan එකට යන්න කියනවා. අපි බලමු pro plan එක මොන වගේද තියෙන්නේ කියලා. හරි මේකේ prices අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. කොහොම හරි මෙන්න මේකත් හොඳ වෙබ්සයිට් එකක් Photo Room කියන එක. ඉතින් අපිට මේකේ free plan එකෙත් ගොඩක් හොඳ resolution එකකින් download කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි යන්නේ removal.ai කියන site එකට. මේකෙත් free use කරන්න අපිට option එකක් දීලා තියෙනවා. හැබැයි limitation එක. ඉතින් මේකටත් මේ විදිහට image එක upload කරාමම ඒකේ සැලකිය යුතු time එකක් ගත්තා. හැබැයි මේකෙත් අපිට අර remove.bg site එකේ වගේම තමයි low quality තමයි download කරන්න තියෙන්නේ උඩින්. HD download කරනවා නම් අපිට paid version එකට යන්න කියලා මෙයාලා කෙලිම pricing page එකට අපිව අරගෙන යනවා. ඉතින් මේකේ අපිට subscription ගන්න පුළුවන් lifetime සහ monthly විදිහට. ඉතින් එහෙම try කරලා බලන්නත් ඔයාලට පුළුවන්කම තියෙනවා. ඉතින් මේකත් ගැටලුවක් නෑ. හැබැයි මේකේ resolution එක අඩු නිසා remove bg වගේ site එකක් නිසා මම මේකත් ඔයාලට recommend කරන්නේ නැහැ. ඊළඟට Slasher කියලා site එකක් තියෙනවා. මේකත් paid site එකක්ම තමයි. හැබැයි අපි ගිහිල්ලා බලමු මේක මොන වගේද කියලා. මම මේකටත් image එක මේ විදිහට upload කරනවා. හරි මේකෙත් image එක මේ විදිහට before after කියලා අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේකෙත් අපිට preview size එකෙන් තමයි download කරන්න දෙන්නේ. අපිට මේක HD download කරනවා නම් මෙතන pricing දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ pricing plan වලට තමයි මෙයාලා මේක අපිට use කරන්න දෙන්නේ. ඉතින් මම මේකත් ඔයාලට recommend කරන්නේ නැහැ. ඊළඟට Pixel Cut කියන site එකට අපි ගිහිල්ලා බලමු. මේකත් paid version එකකුත් තියෙනවා. ඉතින් මේකටත් මම image එකක් upload කරලා බලන්න. හරි ඒකත් ඉතාමත් ඉක්මනින් background එක මේ විදිහට remove කරලා දුන්නා. මම මේකේ download click කරලා බලන්න මේක download වෙනවද කියලා. මේකේ එවෙලෙම download උත් වුණා. ඉතින් මේකත් මම open කරලා බලන්නම් කලින් images වගේම. හරි ඒකෙත් ගොඩක්ම quality එක drop වෙලා තමයි හැබැයි image එක දෙන්නේ. හැබැයි මේකත් අපිට sign in වෙන්න option එකක් ඉල්ලුවේ නැහැ. එතකොට මේ තියෙන්නේ අවසාන වශයෙන් මම ඔයාලට recommend කරන site ටික. මේකේ පළවෙනියට මට ඔයාලට recommend කරන්න පුළුවන් website එක තමයි මේ fileconv.online කියන site එක. මේකේ tools වලට ගියාම තමයි මේකේ background remove කියන එක තියෙන්නේ. ඔයාලට හොයාගන්න අමාරු වුණොත් tools වලට ඇවිල්ලා background remove කියන එකට එන්න. නැත්නම් මම description එකේ link එක දාලා තියෙනවා. ඊළඟට Adobe ලාගේ මේ Express වල feature එකක් විදිහට තියෙන image වල background remove කරන tool එකත් ගොඩක්ම superior tool එකක්. මේක ටිකක් time එක ගන්නවා. හැබැයි මේකේ හොඳටම background එක remove කරලා දෙනවා. මේකට ඔයාට free use කරන්න පුළුවන් credit card required වෙන්නේ නැහැ කියලා මෙයාලා දාලා තියෙනවා.
මේක ඔයාලට MB 40 දක්වා ඉමේජස් අප්ලෝඩ් කරන්න පුළුවන්. අනිත් වෙබ්සයිට් වල මම දන්න තරමින් MB 4ක් වගේ තමයි පුළුවන්කම තියෙන්නේ. ඊළඟට මම ඔයාලට පෙන්නමු මේ ෆොටෝ රූම් සයිට් එකත් සැලකිය යුතු මට්ටමක තියෙනවා. ඉතින් මේකත් ඔයාලට යූස් කරන්න පුළුවන්. මතක තියාගන්න හැබැයි මේකෙත් paid plan එකකුත් තියෙනවා කියලා. අවසාන වශයෙන් pixel cut කියන සයිට් එක ඔයාලට යූස් කරන්න පුළුවන්. මේ සයිට් එකනොත් ඔයාලට ලේසියෙන්ම background remove කරගන්න පුළුවන්. background remove වලට අමතර මේකේ තවත් features තියෙනවා. ඉතින් ඔයාලට මේකේ තවත් තියෙන දේවල් try කරලා බලන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි background remove කරන්න පුළුවන් website ටික අද review කරේ. ඉතින් ඔයාලා මේ වගේ වඩාත්ම ආස website එක මොකක්ද කියලා අනිවාර්යයෙන්ම පහලින් comment කරන්න. ඉතින් මේ website එක ඔයාලා try out කරලා බලන්න. මේකෙන් හොඳම website එක දිගටම ඔයාලගේ designing වැඩවලට use කරන්න. එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා මේ ටෙක් දෙයෝ YouTube දැනුම් අවකාශය.